අයිබෝන් කියල පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එක යාළුවෝ ඔයාලා සියලු දෙනාම. මේ යාළුවනේ ඔයාලට ගේන්නේ ගොඩක් වටින වීඩියෝ එකක්. ඔයාලට දැන් ඔන්න මැසේජ් එකක් එවුවා යාළුවෙක් කියලා හිතමු. මේ මැසේජ් එක යාළුවා ෆෝන් එකෙන් ඔන්න ඩිලීට් කරනවා. ඔන්න මෙතන ඩිලීට් කරා. දැන් අපිට මේ මැසේජ් එක කිසිම අවස්ථාවකදී බලාගැනීමේ හැකියාවක් නැහැ. WhatsApp කරා මැසේජ් එක කිසිම අවස්ථාවකදී බලාගැනීමේ හැකියාවක් නැහැ. නමුත් මං අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලට මේ ඩිලීට් කරපු මැසේජ් සියල්ලම ඩිලීට් කරත් ඒ සියල්ලම බලාගැනීමේ හැකියාව තියෙන සුපිරි ක්‍රමයක් ගැන මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. වීඩියෝ එකට යන්න කලින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න ඉල්ලා සිටිනවා. ඒ වගේම subscribe button එක click කරාන් පස්සේ දකුණු පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තවත් යාළුවෝට බලන්න වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ Play Store එකට යන එක. Play Store එකට ගිහිල්ලා ඔයාලට තියෙන්නේ මෙතන notice save කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න එක. මමත් ඔන්න මගේ ෆෝන් එකට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්නවා. ඊට පස්සේ ඒක ඕපන් කරගමු. ඊට පස්සේ මේ next click කරන්න. ඊට පස්සේ ආයෙත් next click කරන්න. permission allow දෙන්න. ඊට පස්සේ next click කරන්න. මෙතන allow කරන්න. ඊට පස්සේ back යන්න. පස්සේ මේ permission ටික allow කරගන්න. ඊට පස්සේ next යන්න. මේ all apps කොහොම බලන්න ඔක්කොම හරි. back යන්න. අපෝ මේ හරියට ලකුණු click කරන්න. අපෝ මේ just touch කරන්න. touch කරන්න. right. දැන් ඔයාලා app එක install කරලා ඉවරයි. අපි දැන් බලමු මේ app එක හරියට වැඩ කරනවද කියලා. දැන් මේ ඔයාගේ WhatsApp එකට යන්න. ඔන්න මගේ මේ අනිත් ෆෝන් එකෙන් මේකට මැසේජ් එකක් මම WhatsApp කරා එනවා. අපි බලමු දැන් ඒක අපිට පේනවද කියලා. ඔන්න මම WhatsApp කරා දැන් මැසේජ් එක එවනවා. බලමු අපි. මම එවන්නම් hello my friend. ඔන්න මැසේජ් එකක් එවුවා. මැසේජ් එක මේ ෆෝන් එකට ආවා. hello my friend කියලා තියෙනවා. මම ඒක දින අනිත් ෆෝන් එකේ ඔන්න ඩිලීට් කරලා දානවා. ඔන්න ඩිලීට් කරලා දැම්මා.
මෙන්න මෙතනත් ඩීට් කරලා පෙන්නනවා this message was deleted දෙවටනවා. අපි දැන් බලමු ඇප් එකට ගිහිල්ලා ඒ ඩිලීට් කරපු මෙසේජ් එක පෙන්නනවද කියලා. ඔන්න අපි දැන් යනවා ඇප් එකට. අපි සේව්. මෙන්න තියෙනවා මේ මෙසේජ් එක අපිට. මෙන්න hello my friends. අපි මේ ෆෝන් එකෙන් අනිත් ෆෝන් එකෙන් ඩිලීට් කරපු මෙසේජ් එක මේකේ පෙන්නුම් කරනවා. මේ ක්‍රමය හරහා ඔයාලගේ වෙනත් යාළුවෙකුගේ නැත්නම් ගර්ල්ෆ්‍රෙන්ඩ්ගේ බොයිෆ්‍රෙන්ඩ්ගේ නැත්නම් වෙන ඕනම කෙනෙක්ගේ ෆෝන් එකකින් එයා ඒවල තියෙන මෙසේජ් එක ඩිලීට් කරත් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා මේ ඇප් එක කරා. මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මොකද සමහර මෙසේජස් අපිට වටින මෙසේජ් තියෙනවා. ඒවා ඩිලීට් කරොත් අපිට බලා ගැනීමේ හැකියාවක් නැහැ. නමුත් මේ ක්‍රමය හරහා ඔයාලට මේ මෙසේජ් සියල්ලම ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා ඩිලීට් කරත්. මේක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න කියලා සිටිනවා. හරි යාළුවනේ මගේ වීඩියෝ බලන අප ඔයාලට ස්තුතියි. නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකක් කරන් හෙට එනකන් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.